आनंदित पुत्र आनंदित शुद्धात्म आनंदित नामिन अप स्वामीन वन जेसुस क्रिस्तुस वाहन से गे वर प्रसाद देवी पियानन गे प्रेम शुद्धात्म आनंद गे सहजीवन ओब सियालन समग पावती वा उत्तान समये हतरवने इरुदिन तेमाव मागे बेटलुओ मागे कटहंड असती हेंदिन्नीम अद उत्तान समये हतरवने इरुदिनाई क्रिस्तुस वहांसे अतरमांगु मम्मुलावगिय जनतावट सेमवीटम मगपेन्नन यहापत इंडेरेनावयु नायकयानोय सदातन जीवने करा यनगमनेदी सेम वरप्रसादयक्म अपट दाने किरीमट उन्हांसे बलासितन सेक उन्हांसेगे कटहंडट समन देमिन अप जीवित यहापत कर गेनीमट अवश्य शुद्धात्म वरमिन यदमिन मे उतुम वु दिव्य पूजा यागेट बतिसितिन सहभागी वेमु प्रेमांत सहोदर सहोदरी स्वामीन वहन से अपी हेम कनेक्ट मैरियम कराने उन वहन से गे हदवतट प्रसन्न इडेरुंग वेन नटाई उन वहन से की ना उन वहन से यहाँ पाते डेरे एक विधि हट अपी हेम कनेक्ट गनम हो दाखार व दान्नवा वागे अपी आटते इन्न बैठलुवान गन हो दाखार व दैनगिन उन्ट निसी माग पेन वी मलाबा देन कियला स्वामीन वहन से अपी टेरे उम करनवा तेरी सापिसलु मोहत अग्निहांड वाद्यक वैद्यक नैस्दक पियागेन अपी आपे अहल बलमु अपी आपे अटते इन्न बैठलुओ गेन हुदाकारव दान्नवाद अपी ओउन्गे दुर्लथा मोनवाद कीला हदुनागेनद थियेन एसे ओउन्व हदुनागेन ओउन्ट हरि मग पेन्वीमक लबा देन्नट अपिट बैरी वेला नन थियेन ए वेनुवेन स्वामीन वहन्से इदिरी अवंको मनस्थापने वेमिन समाविल्ला याज्ञा करमु सियलु बालति देवियन वहन सेटद सहोदर वरनी ओबटद मा पाव कल बाव किय मी सितिन वाचनेन क्रियावेन सहा अत पसु किरी मे बहो पाव केले मी ए मागे वरदिन्य मागे महत वरदिन्य एहिन भाग्यवान नित्य काने मारिय तुमियद सिल सुरदूत अन्हा शुद्धवंत अंद मागे सहोदर वरुणी ओबद माउदेसा अपगे स्वामीन वन दिव्यन वहन सेठ याज्ञा करन में अवन तब इला सिटी में सियलु बालति दिव्यन वहन से अपट करुणा कर अपगे पाऊ खमा कर सदा जीवित खराप सम गेने अन सेकवा स्वामिनी करुणा कल मेनव स्वामिनी करुणा कल मेनव क्रिस्तुनी करुणा कल मेनव क्रिस्तुनी करुणा कल मेनव स्वामिनी करुणा कल मेनव स्वामिनी करुणा कल मेनव स्वर्गे दिव्यान वहन सेट महिमे वेवा मेलवे नहन से गे दया बला दनन हट सामे वेवा देवी स्वामिनी स्वर्गे राजानने सिरु बालति देवी पियानने अभी ओब हंसे प्रशंसा करमो ओब हंसे गे गुण वर्णना कर ओब हंसे वंदना करमो ओब हंसे गे महिमे प्रकाश करमो ओब हंसे गे महत महिमे निशा अभी ओब हंसे स्तुति करमो एक जनित पुत्रो स्वामिनी
ජේසුස් ක්‍රිස්තුනි දෙවි ස්වාමිනි දේවාජ බාලකයාණනි පියාණන්ගේ පුත්‍රයාණනි ලොවේ පව් හරින ඔබ වහන්සේ අපට කරුණා කළ මැනව ලොවේ පව් හරින ඔබ වහන්සේ අපගේ ඇදුම පිළිගත් මැනව පියාණන්ගේ දකුණු පසේ වැඩ සිටින ඔබ වහන්සේ අපට කරුණා කළ මැනව සුදාත්මයන්න් හා සමග දෙවි පියාණන්ගේ මහිමෙහි වැඩවසන්නා වූ ජේසුස් ක්‍රිස්තුනි එකම සුදෝතනන් වහන්සේ ඔබ වහන්සේ මෙය එකම ස්වාමින් වහන්සේ ඔබ වහන්සේ මෙය එකම පරෝත්මයන්න් වහන්සේ ඔබ වහන්සේ මෙය ආමෙන් අපි යාඥා කරමු සියලු බලති සදාතන දෙවි ස්වාමිනි පාස්කු ජයග්‍රහණයෙන් ආනන්දේ නිපිල යන්නට සැලැස්සුවක් මෙන් මොක්ෂානන්දේ කරාදගෙන යන මෙන් ඔබ වහන්සේගෙන් උදක්මයද සිටිමු මරණින් ජයගත් අපේ ඩේරාණන් අත්පත් කරගත් රාජ්‍යයටම ඔවුන් වහන්සේගේ බැටළුවන් වන අපද කැඳවීමට කරුණා කළ මැනව මෙකී දේ ඔබ හා සුදාත්මයන්න් සමග එකම දෙවියන්ව සදාටම වැඩ සිටින් ආවුද රජකම් කරන්නා වූද ඔබගේ පුත්‍රයාණන් හා අපගේ ස්වාමින්ද වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා ආමේ පළමුවන දේව ප්‍රකාශනය සුදාත්මයානෝ අප සමග මීට සාක්ෂි දරන්නාහ ඔහු පර්භාගයෙන් පිටත්ව ගමන් කොට පිදීසියේ අතිනෝතීර අවුත් සබත් දවසේදී ධර්මශාලාවට ඇතුළු වී අසුන්ගත්තෝය. විවස්ථාවලියෙන්ද දිවසවලියෙන්ද ධර්මපාඨ කියවූ පසු ධර්මශාලා නායකයෝ සහෝදරියනි මේ සෙනගට ඔබගේ යම්කිසි ධර්මානුශාසනාවක් ඇත්නම් පවසන්නේයි ඔහුනට දැක්වූහ. එවිට පාවුලු නැගිට අතින් සංඥා කොට ඊශ්‍රායෙල් ජනේනි දේවගේ ඇත්තෙනි සවන් දෙන්න. මේ ඊශ්‍රායෙල් ජනතාවගේ දෙවියන් වහන්සේ අපේ පියවරුන් තෝරාගෙන මිසර දේශයේ විදේශය සිටියදී ඔහුන් උසස් කොට බල සම්පන්න බාහු බලයෙන් ඔහුන් එහින් පිටතට ගෙනාසේක. උන්වහන්සේ 40 අවුරුද්දක් පමණ කාලයක් පාලු කරයේහි ඔහුන්ගේ හැසිරීම ගැන ඉවසිල්ලෙන් සිටිසේක. උන්වහන්සේ කානන් දේශයේ ජාතීන් 7ක් විනාශ කොට අවුරුදු 450ක පමණ කාලයක් ඒ ජාතීන්ගේ දේශය ඔහුන්ට උරුම කොට දුන්සේක. එහින් පසු දිවිසිවරු සමුවෙල් දක්වා උන්වහන්සේ ඔහුන්ට වීරවරෙන් දුත්සේක. ඉන්පසු ඔහු රජුගේ ඉල්ලා සිටියහ. දෙවියන් වහන්සේ බෙන්චමින්ගේ ගෝත්‍රයේ මිනිසෙකු වූ කිෂ්ගේ පුත් වූ සාවුල් 40 අවුරුද්දකට ඔහුන්ට දුන්සේක. උන්වහන්සේ ඔහු අස්කර දාවිත් ඔහුන්ගේ රජ හැටියට පත් කළසේක. උන්වහන්සේ ඔහු ගැන සාක්ෂි දෙමින් ජෙත්සෙන්ගේ පුත්‍ර වූ මට ප්‍රියමනාප මිනිසෙකු වූ මාගේ මුළු කැමැත්ත ඉටු කරන්නෙකු වූ දාවිත් මම සොයාගතිමි වදාළසේක. දෙවියන් වහන්සේ පොරොන්දු දුන් ලෙස ඔහුන්ගේ පරපුරෙන් ඊශ්‍රායෙල් සෙනගට ජේසුස් නම් ගැලවුම් කාරයෙකු දෙවා වදාළසේක. උන්වහන්සේගේ පැමිණීමට පෙර ජොහාන් ඊශ්‍රායෙල්හි මුළු සෙනගට පසුතැවී සිත් හරවා ගැනීමේ බෞතිස්ම ස්නානය දේශනා කළේය. තවද ජොන්සිය මෙහෙ නීම කරන විට මම කවරෙකු කියා ඔබ සිතන්නේ දැයි මම ඔබ සිතන තැනැත්තා නොවෙමි. මට පසුව කෙනෙක් එනස්සේක. උන්වහන්සේගේ පාවහන් මුදන්නටවත් මම නොවටිමි කීහ. සහෝදරියනි, ආබ්‍රහම් වංශයේ පුත්‍රේනි, දෙව බය ඇති සියල්ලෙනි, මේ ගැලවීමේ පණිවිඩය ඔබ සඳහාය. කවරේ එහින්ද ජනතාවත් ඔවුන්ගේ පාලකයනුත් උන්වහන්සේ ගැන තේරුම් නොගත්තත් උන්වහන්සේ වරදට පත් කිරීමෙන්
සතකින්ම කලේ සෑම සබත් දිනකදීම අප විසින් කියවනු ලබන දිවස් වැකි සම්පූර්ණ කිරීමය උන්වහන්සේ අත මරණය සුදුසු කිසියෙකු සොයාගත නොහැකි වූ නමුත් උන්වහන්සේ මරණයට පත් කරන ලෙස ඔහු පිලාත්ගෙන් ඉල්ලුවහ මෙසේ උන්වහන්සේ ගැන ලියා තිබූ සියල්ල සම්පූර්ණ කල විට ඔහු උන්වහන්සේ කුරුසියෙන් බහ සොහොන්ගේක තැන්පත් කළහ එහින් දෙවියන් වහන්සේ උන්වහන්සේ උත්තාන කළසේක උන්වහන්සේ තමන් සමග ගලීලයේ සිට ජෙරුසලමට පැමිණිය ඇත බොහෝ දවසක් දර්ශනය වූසේක ඔහු දැන් උන්වහන්සේ ගැන ජනතාව ඉදිරියේහි සාක්ෂිකාරයව සිටිති එබැවින් දෙවියන් වහන්සේ පියවරුනට දුන් පොරොන්දුව ජේසුස් වහන්සේ උත්තාන කිරීමෙන් අපේ දරුවනට ඉෂ්ට කළසේක යන සුභාස්න ඔබ වෙත ගෙනෙනු ඒ බව ඔබ මාගේ පුත්‍රයා නොය අද ඔබ ජනිත කළෙමි දෙවන ගීතයේ ලියා තිබේ දිරාපත් නොවන ලෙස දෙවියන් වහන්සේ විසින් උන්වහන්සේ ඔහුන්ගෙන් උත්තාන කරවදාල බවට පත්වීමට දාවිත් පොරොන්දු වූ සුද්ධ සහතික ආශිර්වාද ඔබට දෙනෙමි කියා තිබේ. එරත් තවත් ගීතයක ඔබගේ සුද්ධ තනන් දිරාපත් වීමට ඉඩ නොදෙනෙමි වදාරා ඇත. දාවිත් දෙවියන් වහන්සේගේ අභිප්‍රාය ලෙස සිය පරම්පරාවේදී මෙහි කල පසු මරණය පත්ව තමාගේ පියවරුන් අතර තැන්පත් කරනු ලැබ දිරාපත් විය. එහෙත් දෙවියන් වහන්සේ විසින් උත්තාන කරන ලද තනන් වහන්සේ දිරාපත් නොවූසේක. එහින් සහෝදරීනි උන්වහන්සේ කරන කොටගෙන පව් කමාව අප ඔබට ප්‍රකාශ කරන බව දැනගන්න. මෝසස්ගේ විවස්ථාවෙන් ඔබට ලබාගත නොහැකි වූ පාපයෙන් නිදහස දැන් උන්වහන්සේ අදහන සැමටම සෑම අතින්ම අත්වන්නේය. එබැවින් දිවසිවරුන් කියා ඇති කාරණා ඔබ සත්‍ය නොවන පිණිස පරිසම් වන්න. එනම් හෙලා දකින්නෙමි බලන්න පුදුම වන්න පුදුම වී වෙනසෙන්න මන්ද ඔබගේ දවස්වලදී එක් ක්‍රියාවක් කරමි. ඒ ක්‍රියාව ගැන යමෙකු ඔබට පැවසුවත් ඔබ එය කිසිවෙත් විශ්වාස නොකරන්නේ යයි. ඔහු නික්ම යද්දී ඊළඟ සබත් දවසේදීත් එම වචන ප්‍රකාශ කරන ලෙස ඔහු ඉල්ලුහ. සමූහයා විසින් ගිය පසු ජුදෙව්වරුන්ගේද ජුදෙව් ආගමට හැරුණු බත්තිකයන්ගේද බොහෝ දෙනෙක් පාවුලුස් සහ බර්නබස් අනුව කියහ. ඔවුන් ඔහුට දෙවියන් වහන්සේගේ වරප්‍රසාදයෙහි පවතින්නට අවවාද කළහ. ශ්‍රාවකයෝ ප්‍රීතියෙන්ද ශුද්ධාත්මයන්ගෙන් පූර්ණ වූ සේක. දේව වචනය මෙසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. පිළිතුර ගීය ඔබගේ පිළිතුර ස්වාමිනි අපි ඔබේ ජනතාවය ඔබට අයිති බැටළුවෝය. ස්වාමිනි අපි ඔබේ ජනතාවය ඔබට අයිති බැටළුවෝය. මුළු පොළොව වැසි සියල්ලෙනි සමිඳුන් හට ප්‍රීති ഘോഷා පවත්වන්න සමිඳුන් හට ප්‍රීතියෙන් වැඳ පුදා ප්‍රීතිගේ ගයමින් එතුමන් ඉදිරියට පැමිණෙන්න ඔබගේ පිළිතුර. ස්වාමිනි අපි ඔබේ ජනතාවය ඔබට අයිති බැටළුවෝය. සමිදානන් දෙවිඳුන් බව දැනගන්න අප මෙව්වේ එතුමානෝය. අප එතුමන්ගේය. එතුමන්ගේ සෙනගය. එතුමන්ගේ තනබිම්වල බැටළුවෝය. ඔබගේ පිළිතුර. ස්වාමිනි අපි ඔබේ ජනතාවය ඔබට අයිති බැටළුවෝය. මන්ද සමිදානෝ යහපත්ය. එතුමන්ගේ ප්‍රේමය ස්ථීරය සදහටම පවත්නේය. පරපුරෙන් පරපුරට එතුමන්ගේ විශ්වාසවන්තකම පවත්නේය. ඔබගේ පිළිතුර. ස්වාමිනි අපි ඔබේ ජනතාවය ඔබට අයිති බැටළුවෝය.
දෙවන දේ ප්‍රකාශනය අද බාලකයන් ඔවුන්ගේ ඉඳේ රානෝය ජීවන ජලය දෙන උල්පතට ඔවුන්ගෙන යන්නෝය ඉන්පසු සියලු ජාතීන්ගෙන්ද ගෝත්‍රවලින්ද ජන සමූහයන්ගෙන්ද භාෂාවෙන්ගෙන්ද කිසිවෙකුට ගණන් නොකළ හැකි තරම් ඉමහත් පිරිසක් සුදුසලු පැලඳ තාලපත්‍ර අතින්ගෙන සිංහාසනයේ හා බැටළු පෝතකයන්න් ඉදිරියේ සිටිනු මම දිටිමි මාගේ ස්වාමිනී ඔබ ඒ දන්නේයයි මම ඔහුට කීමි එවිට ඔහු මා අමතා මොහු මහත් පීඩා මැදින් එන්නාහ ඔහු තම සලු බැටළු පෝතකයන්න්ගේ ලේයින් සෝදා සුදු කරගත්තෝය ඔවුන් දිවාරෑ දෙක්හි දෙවියන් වහන්සේගේ මාලිගාවේ සේවය කරමින් උන්වහන්සේ සිංහාසනයේ ඉදිරියේ සිටින්නේ ඒහිනි සිංහාසනයේ වැඩ හිඳින තනන් වහන්සේ ඔවුන් සමග වැඩ වසනසේක ඔවුන්ට මින්පසු සාගින්නක්වත් පිපාසයක්වත් නැත සූර්ය තාපයේවත් දැවෙන ග්‍රීෂ්මයේවත් ඔවුන් පෙළන්නේ නැත මන්ද සිංහාසනයේ වැඩ සිටින බැටළු පෝතකයානු ඔවුන්ගේ ඉඳේ රානන් වී ජීවන දිය උල්පත්වලට ඔවුන්ගෙන් යනසේක දෙවියන් වහන්සේද ඔවුන්ගේ ඇස්වලින් සියලු කඳුළු පිස දමනසේකයි කීය දේ වචනේ මෙසේය දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා සුඛවත් ජයනද මම මගේ බැටළුවන් හඳුනමි මාගේ බැටළුවද මා හඳුනන්නෝ යයි ස්වාමින් වහන්සේ වදාරනසේක ස්වාමින් වහන්සේ ඔබ සමග වනසේක්වා ඔබ සමග දේවනසේක්වා සුවිශේෂක ජුවම් තුමන් විසින් ලියා තිබෙන දේව වාක්‍ය නම් මෙසේය ස්වාමිනී ඔබ වහන්සේට මහිමය වේවා මාගේ බැටළුවෝ මාගේ කටහඬ අසති මමද ඔවුන් අඳුනමි ඔව්හුද මා පසුපස්සේති මම ඔවුන්ට සදාතන ජීවනය දෙමි ඔව්හු කිසි කලෙකත් විනාශ නොවෙති කිසිවෙක් ඔවුන් මා අතින් පැහැර නොගනිති ඔවුන් මාහට දෙවා වදාළ මාගේ පියාණන් වහන්සේ සියල්ලන්ටම වඩා ශ්‍රේෂ්ඨය පියනන් වහන්සේගේ අතින් ඔවුන් පැහැරගන්නට කිසිවෙකුට නොහැකිය මාත් මාගේ පියනන් වහන්සේත් එකමයයි වදාළසේක ගැලවීම දායක සුභාරංචිය නම් මෙසේය ක්‍රිස්තුනි ඔබ වහන්සේට ප්‍රශංසා වේවා සුළු මොහොතකට වාඩි වන්න ක්‍රිස්තුස් වහන්සේ තුල මම ප්‍රියාදර සහෝදර සහෝදරියනි ජේසුස් වහන්සේ ජීවත් වෙච්ච රටේ මිනිස්සුන්ට උන්වහන්සේ ජීවත් වෙච්ච දේශයේ මිනිස්සුන්ට ඉන්ඩිරෙක් සහ බැටළු අතර තියෙන සම්බන්ධකම අමුතුවෙන් කියලා දෙන්නට අවශ්‍ය නැහැ.
මොකද ඉන්දීර රස්සාව කියන්නේ උන්වහන්සේ ජීවත් වෙච්ච පලස්තින දේශයේ තිබිච්ච ප්‍රධාන රැකියාවක්. ඔවුන් උදේහවා දකිනවා ඉන්දීරු කොහොමද තමන්ගේ බැටළුවන්ව දක්කාගෙන යන්නේ කියලා. එනිසා ඔවුන්ට අමුතුවෙන් කියලා දෙන්නට ඕන නැහැ මේ ඉන්දීර සහ බැටළු අතර තියෙන ගැඹුරු සම්බන්ධය. ප්‍රේමන්ත සහෝදර සහෝදරිනේ එනිසාම තමයි උන්වහන්සේ උන්වහන්සේ සහ උන්වහන්සේගේ ජනතාව අතර තියෙන සම්බන්ධකම ගැඹුරු සම්බන්ධකම පැහැදිලි කරන්නට ඉඩේර සහ බැටළු අතර තියෙන සම්බන්ධකම යොදාගන්නේ මතක මොකද එතකොට මිනිස්සෙන්ට පැහැදිලිවම තේරෙනවා උන්වහන්සේ සහ උන්වහන්සේගේ ජනතාව අතර තියෙන සම්බන්ධය ප්‍රේමන්ත සහෝදර සහෝදරියනි බැටළු රැළක හැම තිස්සෙම ඉදිරියෙන් ගමන් කරන්නේ ඩේරා බැටළු ගාලෙන් මේ බැටළුවන් එළියට ගන්නකොට කවදාක්වත් බැටළුවෝ ඩේරාට ඉදිරියෙන් යන්නේ නැහැ ඩේරා තමයි තමන්ගේ සැරයටි අරගෙන ඉදිරියෙන් ගමන් කරමින් බැටළුවන්ට එන්න පුළුවන් සිළු බාධක ඉවත් කරමින් ගල් මුල් ඉවත් කරමින් කටු පඳුරු ඉවත් කරමින් මේ බැටළුවන්ට මග පෙන්වන්නේ ඉන්දීරා මේ ඉන්දීරා කෙරෙහි බැටළුවන්ට ලොකු විශ්වාසයක් තියෙනවා ඉන්දීරා යන්නේ කොහෙද කොහෙටද එතෙන්ට බැටළුවා ගමන් කරනවා ප්‍රේමන්ත සහෝදර සහෝදරනි හවස් වෙලා සමස් භාගයේදී මේ බැටළුවන්ව නැවත වතාවක් බැටළු ගාලට ගේනකොට මේ ඉන්දීරා මොකද කියන්නේ මේ බැටළුවන්ගේ නම කියලා කතා කරලා තමයි බැටළු ගාල ඇතුළට බැටළුවන්ව දක්වන්නේ. එතකොට එක බැටළුවෙක් හරි අඩු නම් මේ ඉන්දීරා හොඳට දන්නවා. පංගුවක් කාලාට එකම පාට තියෙන එකම හැඩය තියෙන එකම විදිහට හැසිරෙන බැටළුවෝ මේ බැටළුවෝ 2000ක් විතර ඉන්න බැටළු රැළේ ඉන්නවා. නමුත් ඉන්දීරා දන්නවා එක බැටළුවෙක් හරි අඩු නම් ඌ කවුද මොන වගේ කෙක්ද නැති වෙලා තියෙන්නේ කියලා. එච්චර දැනුමක් ඉන්දීරාට තියෙනවා බැටළුවා ගැන. ප්‍රේමන්ත සහෝදර සහෝදරනි හරි ලස්සන දේ තමයි මේ බැටළු ගාලට බැටළුවන්ව දාලා තිබ්බෙන් පස්සේ පිටස්තරේක් ඇවිල්ලා හොරෙක් ඇවිල්ලා මේ බැටළු ගාල ඇරියට එක බැටළුවෙක්වත් එළියට යන්නේ නැහැ. මොකද එළියට යන්නේ බැටළුවෝ ඉන්දීරා එළියට ගියොත් විතරයි. ඒ නිසා කාට හරි බැටළුවෙක්ව හොරකම් කරන්න ඕන නම් කාට හරි බැටළුවෙක්ව හොර රහසේ අරන් යන්න ඕන නම් අරන් යන්න වෙන්නේ මරලා තමයි. නැත්තම් කවදාක්වත් පිටස්තරේගේ කටහඬට බැටළුවා බැටළු ගාලෙන් එළියට එන්නේ නැහැ. ප්‍රේමන්ත සහෝදර සහෝදරියනි එහෙනම් ජේසුස් වහන්සේ තමන් වහන්සේව ඉන්දීරෙක්ට සමාන කරනකොට උන්වහන්සේ නොකිය කියන දේ තමයි ඔබ මාගේ බැටළුව නිසා මම ඔබ ගැන සියල්ලක්ම දන්නවා. ඔබගේ මුල මැද අග සියල්ල මන් දන්නවා. ඔබේ දුර්වලකම් මොනවද මන් දන්නවා. ඔබේ පැහැය මොකක්ද මම දන්නවා. ඔබේ talent මොනවද මම දන්නවා. ඔබේ හැකියා මොනවද මම දන්නවා. ඔබව මම කටහඬින්ම දන්නවා. මම ඔබව නමින්ම දන්නවා කියලා ජේසුස් වහන්සේ කියනවා. උන්වහන්සේ කියන අපි හැම කෙනෙක්වම උන්වහන්සේ පෞද්ගලිකව දන්නවලු. දැන් අපි අහන්න ඕන ප්‍රශ්නේ තමයි අපි උන්වහන්සේව දන්නවද? උන්වහන්සේ කියනවා ඉන්දීරෙක්ගේ හඬට විතරයි බැටළුවා සවන් දෙන්නේ. හොරු පස්සේ යන්නේ නැහැ බැටළුවා. හොරෙක් ආවොත් හොරකම් කරන්නට ඒ මිනිස්යාගේ කටහඬ ඔස්සේ බැටළුවා කවදාක්වත් යන්නේ නැහැ. එහෙනම් අපි උන්වහන්සේගේ බැටළුවෝ නම් උන්වහන්සේගේ හඬ ඔස්සේ විතරයි යන්නට ඕන. දැන් ප්‍රශ්නේ තියෙන්නේ මා ප්‍රේමන්ත සහෝදර සහෝදරියනි අපි පංගුවක් වෙලාවට ඉන්දීරු කියලා හිතාගෙන වෙන හයගේ කටහඬ පස්සේ යනවා. පංගුව කාලවට ජේසුත් එක්ක ගමනක් යනකොට ජීවිතේට ප්‍රශ්න එනකොට
ජේසු අපිට අවශ්‍ය දේ දෙන්නේ නැහැ වගේ දැනෙනකොට අපි වෙන අයගේ කටහඬ පස්සේ යනවා ඒගොල්ලෝ ඩේරු කියලා හිතාගෙන එහෙම ගමනක් ගිහිල්ලා අපි අතරමං වෙනකොට අනේ අපිට වැරදුනා කියලා දැනෙනකොට අපි ප්‍රමාද වැඩි තනිස උන්වහන්සේ අද අපිට කියන පළවෙනි පාඩම තමයි පළවෙනි දේ තමයි මම ඔබව දන්නවා වගේ ඔබේ කටහඬ දන්නවා වගේ ඔබත් මගේ කටහඬ අඳුන ගන්න මොකද අද බොරු එඬේරු බොරු දිවැසිවරු ඇති වෙනකම් මේ සමාජයේ ඉන්නවා ඒ නිසා උන්ට මුලා වෙන්න එපා ඔබ මගේ කටහඬ අඳුනගෙන මගේ පසුපස්සෙ ඉන්න ඒක තමයි උන්වහන්සේ දෙන පළවෙනි පණිවිඩය දෙවෙනි පණිවිඩය ප්‍රේමන්ත සහෝදර සහෝදරයනි ප්‍රසාද ස්නාපණය තුල අපි හැම කෙනෙක්ම ඉඳිරෙක් ඔබ දැකලා ඇති කුඩා දරුවෙක්ව බෞතිස්ම ස්නාපණය කරනකොට ක්‍රිස්තියානි කරනකොට පියතුමා මොකද කරන්නේ ක්‍රිස්මා තෛලය අරගෙන ඒ දරුවගේ නළලට කුරුසේ ලකුණ අඳිනවා එකෙන් අදහස් කරන්නේ මොකක්ද ජේසුස් වහන්සේ පූජකෙක් දිවැසිවරෙක් එඬේරෙක් වගේ ආලේප කලා වගේ හැම කතෝලිකයෙක්ම පූජකෙක් වගේ දිවැසිවරෙක් වගේ එඬේරෙක් වගේ ආලේප කරලා තියෙන්නේ එනිසා අපි ප්‍රසාද ස්නාපණය තුලම අපි එඬේරු අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් විදිහට ඔබේ දරුවන්ට ඔබ එඬේරෙක් ස්වාමි කෙනෙක් විදිහට මම මගේ මට බාරව ඉන්න ජනතාවට මම එඬේරෙක් ගුරුවරේ ගුරුවරියක් විදිහට ඔබේ ශිෂ්‍යයන්ට ශිෂ්‍යාවන්ට ඔබේ ඬේරෙක් වැඩිහිටියෙක් විදිහට බාල પરම්පරාවට ඔබේ ඬේරෙක් හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ආයේ නැවත වතාවක් අපේ ඬේරිකත්වය පංගුවක් වෙලාවට නමට විතරයි සීමා වෙලා තියෙන්නේ තාත්තා කියන පුද්ගලයා අකුරු තුනට විතරයි පංගුවක් වෙලාවට සීමා වෙලා තියෙන්නේ අම්මා කියන ඬේරිකත්වයේ පංගුවක් වෙලාවට සීමා වෙලා තියෙන්නේ අකුරු තුනට විතරයි. ගුරුවරයා කියන ඬේරිකත්වයේ පංගුවක් වෙලාවට සීමා වෙලා තියෙන්නේ නමට විතරයි. වැඩිහිටියා කියන ඬේරිකත්වයේ පංගුවක් වෙලාවට සීමා වෙලා තියෙන්නේ ඒ නමට විතරයි. ඇහුවොත් තමන්ගේ දරුවෝ ගැන දන්නවද කියලා, තමන්ගේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් ගැන දන්නවද කියලා, බාල પરම්පරාව ගැන දන්නවද කියලා අබමල් රේණුවක්වත් දන්නේ නැහැ පංගුවක් අය. ඒකනේ පංගුවක් කළාට පංගුවක් දරුවෝ වැරදි කළාම පංගුවක් දෙමාපිය ඇවිල්ලා කියනවා අයියෝ ෆාදර් අපි දැනගෙන හිටියේ නෑනේ අපේ දරුවෝ මේ වගේ කියලා. පංගුවක් කළාවට දරුවෝ වැරදි කළාම වැඩිහිටියේ ගුරුවරයෙක් පියතුමෙක් දඩුවම් කළාම පංගුවක් දෙමාපිය ඇවිල්ලා කියනවා අපේ දරුවෝ ඒ වගේ නෙමේ. අපේ දරුවෝ වැරදි කරන්නේ අහවල් අය වගේ ෆාදර්. ඒ නිසා දඩුවම් කරන්න එපා කියන්නේ ඇයි? තමන්ගේ බැටළුවෝ ගැන දන්නේ නැහැ. තමන්ගේ ගෙදර ඉන්න තමන් වදාපු තමන් ජීවිතය දීපු බැටළුවෝ ගැන දන්නේ නැහැ. ජේසුනම් දන්නවා තමන්ගේ බැටළුවන්ගේ ලක්ෂණ ගැන හොඳාකාරව. මුල මැද අග උන්වහන්සේ දන්නවා. නමුත් අපේ දෙමාපියෝ කියන්න ලැජ්ජයි. තමන්ගේ දරුවෝ ගැන දන්නේ නැහැ. ඒ නිසා තමයි අපේ බාල પરම්පරාව අද නොමග ගිහිල්ලා තියෙන්නේ දෙමව්පියන්ගේ නොදැනුවත්කම සහ නොසැලකිලිමත්කම නිසා. එනිසා උන්වහන්සේ අපිට දෙවනුව සහ අවසානයේට කියන කාරණාව තමයි ඔබට දීපු බැටළුවෝ ගැන ඔබ හොඳට අධ්‍යයනය කරන්න දැනගන්න. ඔවුන් ගැන දන්නේ නැතුව ඔබ කොහොමද මග පෙන්වන්නේ? ඔබේ දරුවා කේන්ති යන කෙනෙක් කියලා ඔබ දන්නේ නැත්නම් කොහොමද ඔහුට මග පෙන්වන්නේ? ඔබේ දරුවා අහවල් විෂයට දුර්වලයි කියලා දන්නේ නැත්නම් ඔබ කොහොමද මග පෙන්වන්නේ? ඔබේ දරුවට මේ ඇබ්බැහි විහිම් තිනවා කියලා ඔබ දන්නේ නැත්නම් ඔබ කොහොමද ඔබේ දරුවට මග පෙන්වන්නේ? එනිසා ජේසුට ප්‍රසන්න, ජේසුගේ හදවතට ප්‍රසන්න ඉඳීරෙක් වෙන්න ඔබේ බාල පරපුර ගැන ඔබේ බැටළුවන් ගැන වැඩිපුර අවධානයක් දෙන්න ඔවුන් ගැන වැඩිපුර අධ්‍යයනයක් කරන්න. තිනිසඳ දවසේ සමින් වහන්සේ අපිට පළවෙනියට කියනවා මගේ හඬට විතරක් ඔබ සවන් දෙන්න. වෙන
ඔබ අතරමං කරන මම්මුලා කරන බොරු එඬේරු දිවැසිවරු පස්සේ යන්න එපා. දෙවෙනි උන්වහන්සේ කියනවා මගේ හදවතට ප්‍රසන්න සැබෑ එඬේරෙක් වෙන්න. ඔබේ බැටළුවන්ව හඳුනගන්න ඔවුන්ට මඟ පෙන්වන්න ඔවුන්ව හරි මාර්ගයේ ගෙනියන්න. ඉතින් ඒ කරන්නට ස්වාමින් වහන්සේගේ ශක්තිය ඉල්ලලා මේ දිව්‍ය ආගය තුලදී අපි ආඥා කරමු. පියනන්ගේද පුත්‍රයන්න්ගේද ශුද්ධාත්මයන්න්ගේද නාමෙන් ආමෙන්. අපි සියලු දෙනාම නැකිට අපගේ විශ්වාසය ප්‍රකාශ කරමු. එකම දෙවියන් වහන්සේ කෙරෙහි මම විශ්වාස කරමි. අහස පොළවද පෙන්වපෙන සියල්ලද මවා වදාළ සියලු බලකිපියන්න් කෙරෙහි විශ්වාස කරමි. දෙවියන් වහන්සේගේ එක ජනිත පුත්‍රයානන්ද එකම ස්වාමින්ද වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. ඔවුන් වහන්සේ සෑම කාලටම පෙර පියාණන්ගෙන් ජනිත වූසේක. ඔවුන් වහන්සේ දෙවියන්ගෙන් දෙවියෝද ආලෝකේ නාලෝකේද සැබෑ දෙවියන්ගෙන් සැබෑ දෙවියෝද වනසේක. ජනිත වූ නමුත් මවුන් නොලැබ පියාණන් වහන්සේ සමග එකම බවත්වයක් ඇතිව ඔවුන් වහන්සේ වැඩ සිටින සීක. ඔවුන් වහන්සේ හේතු කොටගෙන සියල්ල මනු ලැබුවේය. මිනිස් අපෝදේ සාද අප ගැලවීම උදේ සාද ඔවුන් වහන්සේ ස්වර්ගයෙන් බැස වදාළ සීක. ශුද්ධාත්මයන් වහන්සේගේ ආනුභවයෙන් කණිමරියාවන්ගෙන් මිනිස් බවගෙන ඔවුන් වහන්සේ මිනිසයා වූ සීක. තවද ඔවුන් වහන්සේ අපෝදේ සා පොසියෝ පිලාතු යටතේ පුරුෂයනගසනු ලැබ මරණේ වේදනා විද උකුති තැන්පත් කරනු ලැබූසේක. ශුදෝලිවිලි පරිදි ඔවුන් වහන්සේ තුන්වැනිදා උත්තානූසේක. ඔවුන් වහන්සේ ස්වර්ගාරෝහණව පියනන් වහන්සේගේ දකුණු පසේ වැඩ සිටිනසේක. ජීවතුන්ද මළුන්ද විනිශ්චය කරන්නට ඔවුන් වහන්සේ මහිමාන්විතව නැවත වඩිනසේක. ඔවුන් වහන්සේගේ රාජ්‍යයට කෙලවරක් නොමැතේය. පියනන් වහන්සේගෙන් හා පුත්‍රයන්න් වහන්සේගෙන් හා නිග්මන සම්විධානන්ද ජීවදායකයානන්ද ශුද්ධාත්මයන් වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. ඔවුන් වහන්සේ පියනන්ද පුත්‍රයන්න්ද සමග එක වන්දනාවත් මහිමයත් ලබනසේක. ඔවුන් වහන්සේ දිවසරු මගින් කතා කළසේක. අපෝස්තුලවරුන්ගෙන් පැවතෙන එකම ශුදෝ කතෝලික සභාව කෙරෙහිද විශ්වාස කරමි. පව් කමාව සඳහා එකම ප්‍රසාද ස්නාපනයක් ඇති බව අදහා ගනිමි. තවද මළුන්ගෙන් නැවත නැගිටීමද මතු පැමිණෙන සදා ජීවිතේද බලාපොරොත්තු වෙමි. ආමෙන්. දෙවියන් වහන්සේගේ වචනයට සවන් දුන් අපි අපගේ පොදු අවශ්‍යතාවයන් මෙසේ ඔප්පු කර සිටිමු. විශ්වාසකින්ගේ ඇදුම් අපගේ පිළිතුර ස්වාමිනී අපකරණ ආඥා අසා වදාළ මැනව. ස්වාමිනී අපකරණ ආඥා අසා වදාළ මැනව. ආදර දෙවි පියාණනි, ශුද්ධෝත්ම පියතුමා ඇතුළු පූජක පැවිදි සැමහට ශුද්ධෝ සභාවේ යහපත් එඬේරුන් වෙමින් සදාතන ජීවනය කරා ඔබ වහන්සේගේ බැටල් රැළවන දේව ජනතාව ගෙනයන්ට අවශ්‍ය ශුද්ධාත්ම බලය ලැබෙන පිණිසද ස්වාමිනී අපකරණ ආඥා සාවදාල මැනව. ආදර දෙවිපියාණනි, පොදු ජනතාවගේ ආරක්ෂාව පෝෂණය හා අභිවෘද්ධිය නිරතුරු සහතික කරමින් මිනිසත්කම රජයන දේශයක් ගොඩනගන්නට අවශ්‍ය ශක්තිය හා ධෛර්යය රජකරවීමට ඉදිරිපත් වන සියලු දෙනට දානය කරන පිණිසද ස්වාමිනී අපකරණ ආඥා සාවදාල මැනව. ආදර දෙවිපියාණනි, රටේ පවතින ආර්ථික හා සමාජීය ප්‍රශ්න නිසා වෙනත් විශ්වාසයන් පසුපස යමින් මම්මුලා වී සිටින ජනතාවට යහපත් එඬේරණන් වූ ඔබ වහන්සේ තුල තම බලාපොරොත්තු තබා ජීවත්වන්ට වරම් ලැබෙන පිණිසද ස්වාමිනී අපකරණ ආඥා සාවදාල මැනව. ආදර දෙවිපියාණනි, අප පවුල් තුළ සාමය ආරක්ෂා කර ගනිමින් සහයෝගයෙන් හා ප්‍රේමයෙන් දිවි ගෙවමින් ඔබ වහන්සේගේ හඬට පමණක් සවන් දෙන
බැටළුවන්සේ යහපත් පවුල් දිවියක් ගත කිරීමට අවශ්‍ය වරම් අප පවුල් වලට ලැබෙන පිණිසද ස්වාමිනී අපකරණේ ආඥා සාවදාල මැනව අපි සුළු මොහොතක් නිහඬව අප රට පාලනය කරන නායකින් වෙනුවෙන් යාඥා කරමු ජනතාවගේ වේදනාවට දුකට සංවේදී වන සැබෑ ඩේරුම් බවට ඔවුන්වත් පත් කරන්න කියලා ඉල්ලලා අපි සුළු මොහොතක් නිහඬව යාඥා කරමු मेकी दे अपगे स्वामीन वन जेसुस क्रिस्तुस वहन्से उदेसाम अपट लैबेवाम आमेन සහෝදර සහෝදරියනි මාගේ සහ ඔබගේ ආගේ සියලු බලති දෙවිපියන් වහන්සේට ප්‍රසන්න වන පිණිස යාඥා කරන්න ස්වාමීන් වහන්සේගේ නාමයට ප්‍රශංසාවත් මහිමයත් වන සඳහාද අපටත් තමන් වහන්සේගේ මුළු සුදු සභාවටත් ප්‍රයෝජනයක් වන සඳහාද ඔබගේ හස්තවලින් ස්වාමීන් වහන්සේ මේ ආගේ පිළිගන්නාසේක්වා देवी स्वामिनी अपरेगिना में पास्कु यागे नितर सतुटु सितिन पिदी मटापट वरम दुन मेनव इमागिन अपलबन दहम सुए अपट सदानंदे खरा पेमिनी मट हेतु अक्कल मेनव मेकी दे अपगे स्वामिन वन जेसुस क्रिस्तुस वहन से उदे साम अपट लेबीवा स्वामीन वहन से ओब सामग वन सेक्वा ओब सामग दे वन सेक्वा ओब गे सित योमुकरान्न स्वामीन वहन से वित योमुकल सिति मो ओब गे दिव्यान वन स्वामीन वहन से ट स्तुति करमो हे योगी उदे युतु दे क्रियावकी देवी स्वामिनी सैम काल ही मापी ओब वहन से ट तुति पिदी युतु वद ක්‍රිස්තුස් වහන්සේ අපගේ පාස්කු බිලිපාන්ඩ්‍ර ලෙස යාගයක් වූ මේ උතුම් සමයේදී වඩා මහතරසරින් අපි ඔබ වහන්සේට ප්‍රශංසා කිරීම සැබවින්ම යෝග්‍යයේ යුතුය සාධාරණය ගැළවීම දායකය කුමක් හේඳ තොන් වහන්සේ මගින් අපි ආලෝකයේ දරුවන් වී සදාතන ජීවිතයට බිහි වූයෙමු ස්වර්ග රාජ්‍යයේ දොරටුවද අප සඳහා විවෘත විය उन्वहंसगे मरणय हेतुकोटगेन अपि अपगे मरणेन गलौनेमु उन्वहंसगे उत्ताने मगिन अपि जीविते करा उत्तानुवेमु
यही नुताने जयग्रहणे नुदांवी लोपुरा वहंसेगे विश्वासिकेव आनंदवान्नोय स्वर्गीय बलतावे उदसुरदूत समूहयाद नीतिपता ओबट गी गयमे ओबहंसेगे महिमय मेसे वर्णना करते सुविशुद्धे सुविशुद्धे लोकाग्रदेवी स्वामी वहांसे सुविशुद्धे अहसात पुलवात वहांसेगे महिमे पिरीति बे स्वर्गे जय श्री देवा स्वामीन वहंसेगे नामीन वाडिन तुमानो भाग्यवत्ते स्वर्गे जय श्री देवा। इसे स्वामिनी वहन से सबविन्म सुविशुद्ध सिलुम सुविशुद्ध तावे उल्पतो वहन से में एहिन वहन से गे आत्मयानन गे आनुभाविन में फांडरु परिशुद्ध वात करने में नापी आये दिमु अपे से आदिनुवे में फांडरु अपउदे साप स्वामीन वन जेसुस क्रिसुस वहन से गे श्री शरीर यात श्री रुदीर आत्मावट पात्वनु संदहाय उन वाहन से दुख साहित मारनेट सिय कैमेत्तेन तमन पावरा देनु पेर पूपे रैगेनो वाहन से इट तुति पुदमिन एकादा स्वकीय श्राव के अंत देमिन मेसे वदाल सेक उब सेम मेन गेन अनुभव करान සැබවින්ම මේ ඔබ උදෙසා පවරා දෙනු ලබන මාගේ ශරීරයයි रात्रि भोजने वेलदु पासुव उन वहंसे सेम कुसलानद रेगेन नैवत तुति पुदान स्वकीय श्रावके अंत देमिन मेसे वदाल सेक उब सेम में गेन पाने करन सेब विन्म में अभिनवुद अनंतुद गिविसु में मागे रुदीर कुसलानय पावु कमाव संदहा उब उदे साद සියලු මනුෂ්‍යයන්ුදේ සාදේ වගුරනු ලබන්නේ මා සිහි කිරීම පිණිස මෙය සිදු කරන්න අප විශ්වාස කරන අභිරහස ප්‍රකාශ කරමු ස්වාමිනී වහන්සේ උතුසේක ස්වාමිනී වහන්සේ උත්තානෝසේක ස්වාමිනී වහන්සේ නැවත වඩිනසේක එහෙන් පියාණනි ඔවුන් වහන්සේගේ මරණේ දුතානේද සිහිපත් කරමින් ජීවන දායක පූපේද ගැලවීම දායක කුසලානද අපි ඔබ වහන්සේට පුද කරමු ඔබ හැමේ සිටමින් ඔබට සේවය කරන්නට सुदुसन वशेन सैलकी मगैन अपि ओबहन सेट तुति पुदमु क्रिसुस वहन से गे श्री शारीर श्री रुदीर सहभागी वन्नाव अप सेम शुदात्म्यानन विसिन एक्सात करनु लाबन लेस अवनत वायद सिटिमु स्वामिनी मुलुलवेही पैतिर पावत्ना ओबहन से गे शुद्ध उ सभाव सिहि कल मैनव फ्रांसिस नैमति आप पदु पियानंद मेलकम रांजित नैमति आपगे आगराद गुरु तुमा दे तुमांगे सहायक राद गुरु तुमा लाद सकल पूजक पिरिसद समग एम सभाव दया गुणेन पिरिपुन वान्नट सलस्सनु मेनव अपिसलु मोताक निहंडव मलावाय सिहि पात करला याज्ञा करमु उत्थाने बलापोरोत्तु ऐतिव मियगे आपगे सहोदर सहोदरियांद ओबहंसेगे दयानुकाम पाव किरहे विश्वासे ऐतुव नैसुनु अनेकु सियाल्लांद सिहिकर ओबहंसेगे श्रीवत मंडले आलोके वेतट पिलिगत मैनव अप सियाल्लांट दयानुकाम पा कल मैनव भाग्यवदेव माथावन वन खाने मारी आवंद
ओ तुमियागे दाम पाती उसदो जुसे मुनि दुंद बाग्यवा तपोस्तलु वरुंद सैम काल्यानी मोबहन से गे खेमत तिटु करमीन दिविगेवु सियलु शुद्ध वांत्यांद शुदो निकुला मुनि तुमंद सुदो जुसे वास मुनि दुंद समग सदा जीवनेट सहभागी वीमट अपसदु संकल मेनव तवदो उन्हा समग ओबहन से इट प्रशंसा किरी मटद ओबहन से गे माहिमे वर्णना किरी मटद ओबहन से गे पुत्र जेसु क्रिसु स्वाहन से मागिन अपट वरम दुन मेनव उन वहन से मागिंद उन वहन से समगद उन वहन से केरहिद सियलु बालेति देवी पियाननी शुदात मयानन्हा समग एकव वैद वसन्ना उब वहन सेट सकल गौरवयात महिमयात सदहट मत्वेवा जीसस वहन से गे हदवतट प्रसन्न डेरु एन्न अपि हेम केनेक्ट मुदाउ एन्न केला इला स्वर्गीय पियानन्व अपि मेले समतमु स्वर्गे वैदे सिटिन अपगे पियानने वहन से गे श्री नामेट प्रशंसा वेवा वहन से गे राज्य फैमिनेवा वहन से गे खेमत स्वर्गे में मेलवे दिटु वेवा अपगे इदने दा भोजने आदा प्रदाने कल मेनव अपट वारद करनाएगे वैरदी अप कमा करन्नाक में अपगे वैरदी द कमा कल मेनव पापावस्था वंट असुवी मट अपट इदन दी अयहापते नप मुदागत मेनव स्वामिनी सिलु अयहापते नप मुदागन्ना मेंद अपगे मिम जीवित काले दी अपट सामय दिन मेंद अपी आय दीम एविट वहन से गे खरुणाबर पिहिट लब निरथुरुम पाविन मिदी सिरु खारदरेन सुरक्षित वी अपगे गैलुं खरुआनन्वन जेसुस क्रिसुस वहन से नैवत पैमिनी में बाग्यवा तपिक्षावेन अपी वेसेन नेमु सामे ओब समग तबायामी मागे सामे ओबट देमी स्वकीय श्रावकयान नमता वदाल जेसुस क्रिसुस स्वामिनी ओबहंसे अपगे पापयान नोतका ओबहंसेगे सभावे विश्वासे सलका ओबहंसेगे कैमेत्त पारिदियम सभावट सामेद समगियद दाने करन्नट करुणा कल मेनव ओबहंसे सदहटम वैद वसन सेक रज काम करन सेक स्वामीन वहन से गे सामे ओब सामग नितरम पावती वाम ओब सामग दे पावती वाम अपे किने काट सामे पतमो ओब टे सामे वेवा लोवे पाव हरिने देवाज बालके आननी अपट करुणा कलमेने वे लोवे पाव हरिने देवाज बालके आननी अपट करुणा कलमेने वे लोवे पाव हरिने देवाज बालके आननी अपट सामे दुनमेने वे मिन देवाज बालके आनो मिन थमांगे बैठलुआंगे मूल मैद अग सियाल निशियाकार वहादुन मिन निसी बग पेन्वी माक थमांगे बैठलुआंट लबा देन यहा पत बैठलु एंडे रानो अज बाल के आनंगे भोजनेट कैदवनु लेबु ओ बाग्य वांते ओयं स्वामिनी उबहां से मागे निवसट वाडिन्नट मम सुदुसेक नोविमी हेहेत वचने आप पामना क्वादाल मेनवे एविट मागे आत्मे सुववान्ने
स्वामी दरुवनी ओब वांसे सत्प्रसादे वेड सिटिन बाप मम विश्वास करमी सियलुम वर प्रसाद उबगें लबा गन्नट पुलुवन बाप मम अदहा गनीमी मेवन तुरुम ओबट विरुद्धव कल अनदर वलट बोसे विक्षोप वेमी में आदर निसा ओबव सक्रमेंतु आकारें दन्लवा गन्नट नुहकी बेविन आत्मी का कारें मत लबा गन्नट केमतीवी बोसे आशा वेमी स्वामी दरुवनी मागे हृदयट वडिनवा सोंदे ओब वांसे सबै लेसिन दैन मा वित वडियासे सिपाचार कर स्तुति करमी ओबट वडियन विनकाटवत आदरे नोवेमी ओबगिन किसी कालेक आहक नोवन्नत मत करुणा कल मैनव अभी याज्ञा करमु सदातने डे राने नी ओबगे बैठलू रेल देस करुणावेन बैलुव मैनव ओबगे पुत्रयानन्गे अमिलवु सिरिलेइन गलवागत अपहट नील थन बिम्हा निसल जलय मैदिन ओबहन्सेगे राज्येट प्रविष्ट वीमट वरम दुन मैनव मेकी दे अपगे स्वामिन वन जेसुस क्रिस्तस वहन्से उदे साम अपट लेबेवा आमीन स्वामीन वहन्से ओब समग वनसेक्वा ओब समग दे वनसेक्वा सर्व बलदारी देवी महोत्तमे आनन्वन पियानोद पुत्रयानोद शुद्धात्म्यानोद ओब सम आशीर्वाद कर आरक्षा करन सेक्वा आमीन यन्न जेसुगे आदरे तुल जीवत वन्न देवियन वहांसेट स्तोत्र वेवा नमो मारियनी प्रेम प्रसाद पूर्णवंतेनी स्वामी वहांसे ओब करहिय श्री गात्रे आशीर्वाद लद्दी वहांसे ओबगे श्री कुसे पालवान जेसुस आशीर्वाद लद्दहाउ मे शांत मारियनी देव मैनियनी पापी वापू देसा देनुतापे मार्न विले दित्याज्ञा कल मेनव आमीन जेसु लंकावे अप स्वामी दुवेनी अपनिसायाज्ञा कल मेनव सुदो जुसे वास मुनितुमेनी अपनिसायाज्ञा कल मेनव सुदो निकुला मुनिंद्रेनी अपनिसायाज्ञा कल मेनव वाट कोट सात महा समुदुर सोदन दिय सारी ओब मय रजिनिय ओब मय रजिनिय ओ
ඔබමය මව් මරී මංගලී ලෝක දයාබරී ලෝකිරිටය ඔබේ හිස මත තබමින් නමෝ නමෝ මරී සිරි දිනා කියමු සාන්ත කුරුසේ අරයාල මෙන් අපේ සතුරාගේ නපගලවා දේවා අපගේ දෙවි ස්වාමිනී පිතාගේ පුත්‍රයාගේ ස්පිරිතු සාන්තුගේ නාමයෙන් ආමින් ජේසු ජේසු පිටයි ෆාදර්